ඔබ ගැනත් දැනගන්න අනුන් ගැනත් දැනගන්න ඔබේ සිත හා කය යන දෙක ගැනම දැනගන්න එවිට අනුන්ගේ සිත කය යන දෙකත් ඔබ එලෙසින්ම දැනගන්නෙහිය කෙනෙකුගේ මනසේ පවතින තත්වයෙන් ඔහුගේ මුහුණේ ප්‍රකාශ වන හැඟීම් එමෙන්ම කතාව ඉංගිය ක්‍රියාව යන සියල්ල ඉස්මතු වෙයි ළමාවිය පසු කළ නුවණැති වැඩිහිටියන්ට ළමා ගති හඳුනා ගැනීමට හැකිවන්නාක් මෙන් මෙවැනි දේ වසාගෙන ඇති මානසික ස්වභාවයන් අවබෝධයට පත්ව හුන් බුදුන් වහන්සේ තමන් වහන්සේගේම ප්‍රඥාවෙන් අධ්‍යක් තිබූ හේයින් ඒවා කියවා දැන ගැනීමට උන්වහන්සේට හැකිවිය මේ ස්වයං අවබෝධය මතකයෙන් වෙනස් වූ දෙයකි මහලු පුද්ගලයෙකු ආධ්‍යාත්මික වශයෙන් නිරවුල් ලෙස සිටියද බාහිර දේ සම්බන්ධයෙන් නම් ඔහු අවුල් ස්වභාවයෙන් සිටීමට පුළුවන් නම් මුහුණු ආදී අමතක වීමේ හේතුවෙන් ඔහුට පොත් ඇසුරින් ඉගෙනීම අසීරු වෙයි තමාට අවශ්‍ය කරන්නේ බේසමක් බව ඔහු දැන සිටිය හැකි නමුත් සිහි කල්පනාව මදිකම නිසා ඔහු ඉල්ලා සිටින්නේ වීදුරුවකි මනස තුල ඇති වී නැතිව යන්නා වූ ගති ස්වභාවයන් දකිමින් ඒවායේ ක්‍රියාවන් ග්‍රහණය නොකර දොම්නස හා සතුට යන දෙකම රඳවා නොගෙන අත්හැරීමට සලස්වන්නේ හිනම් මානසික යලි ඉපදීම ක්‍රමයෙන් අඩුවේ මේ රඳවා නොගෙන අත්හැරීම නිසා කිසි කැළඹීමකින් තොරව සුගතිවල වැටීමට පවා ඔබට පුළුවන්කම ලැබේ මක් නිසාද එහි ඇති අස්තිර ස්වභාවය ඔබ දැන සිටින හේිනි ඔබේ පූර්ව කර්ම බලය ෂය වී යාමට ඔබේ පුහුණුව තුළින් අවකාශ සැලැස්විය හැකිය දේවල් ඇති වී නැති වී යන ආකාරය ගැන දන්නා ඔබට හුදෙක් අවධානයෙන් සිටීමින් ඒවාට ඒවා යන මඟ දිවීම සඳහා ඉඩ හැරීමට ඔබට පුළුවන් එය ගස් දෙකක් ඇතිව සිටීමට සමානය එක් ගසකට වතුර හා පොහොර යොදමින් අනික ගැන කිසි සැලකිල්ලක් නොදක්වන්නේ නම් වැඩෙන ගස කුමක්ද මිය යන ගස කුමක්ද යන ප්‍රශ්නයක් නොනගී